කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආව ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ වෙනදා කතා කරනවා වගේ කාන්තාවන්ට සුවිශේෂී කාරණයක් නම් නෙමෙයි. අද කතා කරන්න යන්නේ පිරිමි පාර්ශවයේ තියෙන ගැටලුකාරී තත්ත්වයක් විසඳෙන විදිය. ඒ ඇවිල්ලා ගොඩක් දෙනෙක්ට තියෙනවනේ මේ රැවුල සම්බන්ධ ප්‍රශ්න. රැවුල වවා ගන්නේ කොහොමද? ඒත් එක්කම රැවුල වල දැන් මේ දවස්වල තියෙන ට්‍රෙන්ඩ්ස් මොනවද? මේ වගේ ගොඩාක් ප්‍රශ්න තියෙනවනේ. ඉතින් මෙන්න මේ ප්‍රශ්න විසඳෙන විදිහේ වීඩියෝ එකක් තමයි අද ඔයගොල්ලෝ ගාවට අරගෙන මම ආවේ. අද මම ආවේ රැවුල කියන තැනට සචිත්ව හම්බෙන්න ආවේ ඔයාලගේ ප්‍රශ්න වලට ඔක්කොම විසඳුම් අරගෙන. එහෙනම් අපි කතා කරලා බලමු කොහොමද විශේෂයෙන්ම මේ රැවුල වවා ගන්න ප්‍රශ්න තියෙනවා. අන්න ඒ ප්‍රශ්නේ විසඳුමක් තියෙනවද කියලා බලමු. ප්‍රශ්න විදියට තියෙන්නේ ගොඩාක් කට්ටියට ගොඩාක් පිරිමි ළමයින්ට තියෙන ප්‍රශ්නයක් ඇවිල්ලා මේ රැවුල වැවෙන්නේ නැති ප්‍රශ්නේ. ඉතින් රැවුල වවා ගන්න මොනවාද කෙනෙක්ට කරන්න පුළුවන් මොන වගේ ප්‍රොඩක්ට්ස්ද ගන්න ඕනේ මොන වගේ දේවල්ද තියෙන්නේ? අපි දැන් රැවුල වැවීම ගැන කතා කරද්දී මේ මුලින්ම මම කියන්නේ මේ ලංකාවේ ගොඩක් අය ලොකු මිත් එකක් තියෙනවා. මේ බියර්ඩ් growth oil එකක් ගාලා රැවුල වවා ගන්න පුළුවන් කියලා. ඇත්තටම කිව්වොත් එහෙම දෙයක් කරන්න බෑ. අර කොණ්ඩේ වවනවා වගේ. කොණ්ඩේ වවනවා වගේ. ඇත්තටම කිව්වොත් ඒ කියන්නේ බියර්ඩ් growth oil එක රැවුල වැවෙන්න වෙනම oil එකක් කොහෙවත් හොයාගෙන නැහැ. රැවුල වැවෙන්න ප්‍රධානම සාධක වෙන්නේ කෙනෙක්ගේ වයස. එහෙම නැත්නම් එයාගේ ජාන, හෝමෝන සහ අපි රැවුලට කොච්චරක් පෝෂණයක් ලබා දෙනවද කියන එක. මෙතනින් වැඩියෙන්ම වැදගත් වෙන්නේ පළවෙනි තුන. වයස, එයාගේ ජාන සහ ලබා දෙන හෝමෝන. වයස ගත්තොත් සාමාන්‍යයෙන් ගොඩක් කෙනෙක්ගේ රැවුල හොඳට වැවෙන්න පටන් ගන්න වයස අවුරුදු 26 32 අතර. ඒ කියන්නේ අවුරුදු 19 කෙනෙක් අවුරුදු 20 කෙනෙක් ඔයිල් එකක් ගෑවා කියලා රැවුල වැවෙන්නේ නැහැ. මේක දැන් තියෙන ලොකුම මිත් එක. මොකද අපි දැකලා තියෙනවා මාකට් එකේ සෑහෙන ප්‍රොඩක්ට්ස් තියෙනවා මේ growth oil කියලා. ඇමරිකාවෙන් ගෙනාවා, ඉන්දියාවෙන් ගෙනාවා, රටින් ගෙනාවා, මේ රටින් ගෙනාවා. ඒ වගේ ලොකු මේ අමුතුම જાතිය මාකට් එකක් හැදලා තියෙන්නේ එහෙම ප්‍රොඩක්ට්ස් තියෙනවා කියලා. ඒනට ඇත්තටම කිව්වොත් එහෙම ප්‍රොඩක්ට් එකක් නැහැ. growth oil එකක් ගෑවයි කියලා කාගේවත් අලුතෙන් රැවුල වැවෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඕන ඔයිල් එකක් මේන්ටේන් කරන්න තියෙන්නේ. රැවුල ස්වභාවිකව වැවෙන කෙනෙක්ගේ එයාට හරියට වවා ගන්න තමයි සාමාන්‍යයෙන් ඔයිල් එකක් හෝ බාම් එකක් හෝ බියර්ඩ් වොෂ් ඒ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව කෙනෙක්ගේ ජාන සහ හෝමෝන. ඒ කියන්නේ ජාන වයි ගත්තොත් ගොඩක් රට පරම්පරාවෙන් එන ජාන. ඒ මත තමයි සාමාන්‍ය රැවුල වැවෙන එක තීරණය වෙන්නේ. ඊට අමතරව ඔයිල් එකකින් නම් අපි දන්න විදිහට අපි දැකලා තියෙන උදාහරණයක් විදිහට ඔය පොඩි බබාලගේ පින්තූර දාලා ඒගොල්ලන්ගේ රැවුල වෙනවා කියලා. ඒ වගේ දෙයකින් අත්‍තරම ගොත රැවුල වැවෙන්නේ නැහැ. ඒක ඉතින් අපිත් සාමාන්‍යයෙන් අපේ එන කස්ටමර්ස්ලාට අපේ වෙබ්සයිට් එක හැමදැනම දාලා දෙනවා මේ දේවල් වලට රැවටෙන්න එපා කියලා. දැන් අප උදාහරණයක් විදිහට Facebook එකේ කියලා කවුරු හරි ඒ වගේ ඔයිල් එකක් දාපු ගමන් පළවෙනිම කමෙන්ට් එක ගහන්නේ මේක ගාන කීයද? මේක ගෙන්නන්නේ කොහොමද? කවුරුත් අහන්නේ නැහැ මේකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද? මේක ඇත්තටම වැඩ කරලා තියෙනවද? ඒ වගේ දේවල් කවුරුත් අහන්නේ නැහැ. මං කියන්නේ අර ඒ කියන්නේ රැවුල ඔයිල් එකක් ගානවා වවා ගන්නවා කියන එක බොරුවක්. දැන් අපි දැන් ගත්තොත් රැවුල වැවෙන කෙනෙක්ගේ ඒකත් කොණ්ඩේ වගේම තමයි. ස්වභාවිකව රැවුල කොණ්ඩේ වගේම වැවෙනවා. දැන් මෙතන ප්‍රශ්නේ තියෙන ගොඩක් අයගේ රැවුල වැවෙද්දී ඒගොල්ලෝගේ මේන්ටේන් කරන්නේ නැහැ. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි කොණ්ඩේ සබන් ගන්නවා, ෂැම්පෝ ගන්නවා, කන්ඩිෂනර් ගන්නවා. ඒ අපි කිසිම දෙයක් පාවිච්චි කරේ නැත්තම් කොණ්ඩේ ඔහේ වැවෙනවා. ඒ කියන්නේ වේවි හෙයර් එකක් විදිහට යනවා, කර්ල් වෙනවා, පීරන්න බැරි වෙනවා. පසු කාලීනව කොණ්ඩේ ඊට පස්සේ ඩැන්ඩ්‍රෆ් වෙන්න පටන් ගන්නවා, කොණ්ඩේ යන්න පටන් ගන්නවා. රැවුලත් ඒ විදිහටම තමයි වෙන්නේ. මේක පීරුවේ නැත්තම් මේන්ටේන් කරේ නැත්තම් ඔයිල් හෝ බාම් එකක් පාවිච්චි කරේ නැත්තම් රැවුල ග්‍රෝස් වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ කහන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඩැන්ඩ්‍රෆ් වගේ එන්න පටන් ගන්නවා. සාමාන්‍ය බියර්ඩ් ඔයිල් එකකින් හෝ බාම් එකකින් කරන්නේ මෙන්න මේ දේවල් නවත්තන එක තමයි. ඒකට තමයි අපි ගොඩක් දුරටම බියර්ඩ් ඔයිල් බාම් මේ වගේ දේවල් පාවිච්චි කරන්නේ. ඉතින් මම ආයෙත්
පළවෙනි පොයින්ට් එක තමයි සාමාන්‍ය රැවුල ස්වභාවික දෙයක්. ඔයිල් එකක් ගෑවා කියලා අලුතෙන් රැවුල වැවෙන්නේ නැහැ. ඒක තමයි මට මුලින්ම කියන්න ඕනේ. හරි. දෙවැනි ප්‍රශ්නේ විදියට තියෙන දැන් ඇත්තටම රැවුලක් වැවිලා තියෙන කෙනෙක්ට මේන්ටේන් කරන්න මොන වගේ ගයිඩ්ලයින්ස් තියෙන මොන වගේ දේවල්ද කරන්න ඕනේ? right. අපි දැන් කතා කරොත් රැවුල මේන්ටේන් කරන එක ගැන සාමාන්‍යයෙන් බියර්ඩ් ඔයිල් එකක්, බාම් එකක්, බියර්ඩ් වොෂ් එකක් ඒ වගේ දෙයක් පාවිච්චි කරනකොට රැවුල මේන්ටේන් කරන්න. දැන් උදාහරණයක් විදිහට අපි නිකන් ගත්තොත් ස්ටෙප් බයි ස්ටෙප් ප්‍රොසෙස් එකක් විදිහට ගත්තොත් සාමාන්‍යයෙන් කරන්න ඕන අපි උදේ නැගිටිනවා වොෂ් එකක් දානවා. ඒත් එක්කම අපි සාමාන්‍යයෙන් දැන් රැවුල තියෙන කෙනෙක් නම් දැන් බියර්ඩ් ෂැම්පූ එකක් දැන් මේ වගේ මේ තියන්නේ බියර්ඩ් ෂැම්පූ එකක් මේ වගේ එකක් සාමාන්‍යයෙන් පාවිච්චි කරලා ඔයාගේ පුළුවන් ඒ කියන්නේ කොණ්ඩේ ෂැම්පූ එකක් වගේ මේක රැවුලටම ස්පෙෂලායිස් දෙයක්. මොකද කොණ්ඩේ හැදිලා තියෙන ෆයිබර් වලින් නෙමෙයි රැවුල හැදලා තියෙන්නේ. මේ දෙක වෙනස් જાතිය ෆයිබර්. මේක රැවුලටම හදපු ෂැම්පූ එකක්. වොෂ් එකක්. සාමාන්‍ය මේවගේ දෙයක් දවස් සතියකට දෙතුන් පාරක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් දවස ගාන පාවිච්චි කරන්න ඕනේ නැහැ. දවස ගාන පාවිච්චි කරන්න ඕනෙත් නැහැ. සාමාන්‍යයෙන් අපි ඇඩ්වයිස් කරනවා රැවුලට සබන් ගන්න එපායි කියලා. සබන් ගන්න එපා ෂැම්පූත් පුළුවන් තරම් අඩුවෙන් පාවිච්චි කරන්න. මොකද ගොඩක් අය හිතන කොණ්ඩේට ෂැම්පූ පාවිච්චි කරන නිසා රැවුලටත් ඒ ෂැම්පූ එකම පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඒක ඇත්තටම කිව්වොත් ඒ දෙක ෆයිබර්ස් දෙකකින් හැදලා තියෙන නිසා ෂැම්පූ එකක් ගාම කියලා රැවුලෙත් ඒ වගේම අපි බලාපොරොත්තු වෙන අවුට්පුට් එකක් එන්නේ නැහැ. අනිත් එක අපි දැන් ගත්තොත් දැන් ප්‍රොසෙස් එකක් විතර දැන් රැවුල අපි දැන් උදේට වොෂ් එකක් දාලා රැවුල එහෙම හොදලා පිරිසිදු කරගෙන වොෂ් එකක් මගේ පිරිසිදු කරගෙන අපි හොඳට පිහද ගන්න ඕනේ. මේ පිහද ගද්දී අපි මේ රැවුලේ තියෙන වතුරට ඒ කියන්නේ අපි කියන්නේ මේ ඩැම්ප් වෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම වතුර ටික යවා ගන්න නැහැ. නමුත් අපි පිහදලා අරනවා. ඒ ඩැම්ප් ඒකේ ඒ කන්ඩිෂන් එකේදී තමයි සාමාන්‍ය බියර්ඩ් ඔයිල් එකකට බාම් එකක් හරි අපි පාවිච්චි කරන්නේ. ඔව්. දැන් අපි බියර්ඩ් ඔයිල් එකක් පාවිච්චි කරන්නේ අපි සාමාන්‍යයෙන් ඩ්‍රොප්ස් 3-4ක් වගේ අතට අරගෙන තමයි අපි ගා ගන්න ඕනේ. මේ රැවුල ගාද්දී ගොඩක් අය මේ හිතන මේ රැවුල උඩට ගෑවට පස්සේ ඒක හරි කියලා. ඇත්තටම කිව්වොත් මෙතන මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඒ කියන්නේ අපි රැවුලට එන බියර්ඩ් ඒ කියන්නේ ඩැන්ඩ්‍රෆ් වගේ ඊට අමතරව කසන්න පටන් ගන්න. මේ හැමදේම වෙන්නේ රැවුල යට තියෙන හැමේ තෙතමනේ නැති වුණාම. ඕකේ. කොණ්ඩේ වගේම මේ හැමත් වියලි වෙනවා, ඩ්‍රයි වෙනවා. ඒ ඩ්‍රයිනස් එක නැති කරන්න තමයි ඔයිල් එකකින් හරි බාම් එකකින් හරි සපෝට් සප්ලිමන්ට් එකක් විදිහට ඒක වැඩ කරන්නේ. ඉතින් අපි ඔයිල් එක පාවිච්චි කරද්දී ඩ්‍රොප්ස් 3-4ක් හෝ අරගෙන ගාන ක්‍රමයක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි දැන් උදාහරණයක් විදිහට ඔයිල් එකක් යූස් කරද්දී ඒක ගාන්න ඕනේ යටින් ඉඳලා උඩට. එතකොට තමයි මේ කියන්නේ යට හරිය ඉඳලා උඩ හරියට තමයි ඔයිල් එක පාවිච්චි කරන්න ඕනේ. එතකොට තමයි හොඳට හැමට වදින්නේ. මේ කියන්නේ රැවුලේ අග්ගිසි වෙලාගේ වැදලා වැඩක් නැහැ. ඒක වදින්න ඕනේ හැමට. අර කොණ්ඩේට අපි තෙල් දාද්දි හිස් කබලට ගන්නවා වගේ තමයි මේ රැවුලට. ඒ වගේම තමයි රැවුලටත් දාන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයිල් එකක් හරි බාම් එකක් හරි ඒ වගේ දෙයක් සඳහා පාවිච්චි කරන්න. මීට අමතරව දැන් අපි අහන තව ප්‍රශ්නයක් තමයි මොකද්ද මේ ඔයිල් එකේ බාම් එකේ තියෙන වෙනස කියලා. ඔව් අනිවාර්යයෙන්. right. ඒක නේ ඇත්තටම කිව්වොත් ඒක සමහර අයගේ පෞද්ගලික මතයක්. ඒක පර්සනල් choice එකක්. දැන් මම සාමාන්‍ය මේ වගේ රැවුලකට ගොඩක් අය කැමති බියර්ඩ් බාම් එකක් ගන්න. මොකද බාම් එකේ ඔයිල් එක දැන් බාම් එකේ දෙන බීස් වැක්ස් කියලා සංඝටකයක් ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඒකෙන් පුළුවන් දැන් අපි ගත්තොත් කොණ්ඩේට තෙල් ගාන එකේ ජෙල් ගාන එකේ වෙනසක් තියෙනවානේ. ජෙල් ගාන පස්සේ කොණ්ඩේ අපිට හොඳට අපිට අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන්. රැවුලත් ඒ වගේම තමයි. ඒ කියන්නේ බාම් එකකින් අපිට අවශ්‍ය විදිහට ස්ටයිල් කරන්න පුළුවන් බාම් එකකින්. ඒ දෙක තමයි ලොකුම වෙනස. අනිත් එක පෝෂණය පැත්තෙන් ගත්තොත් ඉන්ග්‍රීඩියන්ට් සාමාන්‍ය එකම වගේ තමයි ඔයිල් එකේ බාම් එකේ යන්නේ. සාමාන්‍යයෙන් අපි ගත්තොත් අඟල් 2කට හෝ 3කට වඩා වැඩි නම් ගොඩක් වෙලාවට බාම් එකක් තමයි පාවිච්චි කරන්නේ. අනිත් එක තමයි රැවුල හැම වෙලේම පීරන එක. ඒ කියන්නේ සාමාන්‍ය ඔයිල් එකක් හරි බාම් එකක් හරි ගාලා අර මං කී විදිහට ගාගෙන ඒක අනිවාර්යයෙන්ම බියර්ඩ් කොම්බ් එකක්. ඒ කියන්නේ බියර්ඩ් වලට රැවුලට වෙනම කොම්බ් එකක් තියෙනවා. මෙන්න මේ බියර්ඩ් කොම්බ් එකක්. ඒ කියන්නේ මේක හදලා තින්නේ ලී වලින්. සාමාන්‍යයෙන් අපි ප්ලාස්ටික් වලින් හදන ඒවා පාවිච්චි කරනවා අඩුයි. සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ ලී වලින් හදපු බියර්ඩ් කොම්බ් එකක්. මේකෙන් සාමාන්‍යයෙන් අපි උඩින් ඉඳලා පල්ලෙහාට තමයි රැවුල පීරන්නේ. ඔයිල් එක ගන්න පල්ලෙහා ඉඳලා උඩට පීරන්නේ උඩින් ඉඳලා පල්ලෙහාට. මේක අපි සාමාන්‍යයෙන් දවසට එකපාරක් හරි දෙපාරක් හරි අපි අනිවාර්යයෙන්ම ඔයිල් එකක් හෝ බාම් එකක් ගාලා මේක පීර ගන්න ඕනේ. නැත්තම් අපිට අවශ්‍ය විදිහට අපිට රැවුල හදාගන්න බැරි වෙනවා. හරි සචිත් දැන් මට කියන්නකෝ මේ මොනවාද දැන් සාමාන්‍යයෙන් අපි කොණ්ඩේකට එහෙම කියනවනේ දේවල් කරන්න එපා කියලා. මේ වගේ රැවුලටත් කරන්න හොඳ නැති දේවල් තියෙනවද? හරි අපි දැන් කතා කරොත් රැවුලට නොකර යුතු දේවල්. දැන් අපි දන්න අපිට ගොඩක් අපේ ක්ලයන්ට්ස්ලාත් අහනවා කෝල්ස් එනවා අහනවා මේ රැවුල ස්ට්‍රේට් කරගන්න පුළුවන්ද කියලා. දැන් අපි ගත්තොත් සමහර අය අපෙන් අහනවා මේ රැවුල අයන් කරන්න පුළුවන්ද කියලා. නීට් එකට තියෙන්නේ. එහෙම නැත්නම්
ඇත්තටම ගොත් ඒක එහෙම කරන්න බෑ. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට දැන් මේ excessive heat එක දැන් අපි අයන් එකකින් එන්නේ ඕනට අවශ්‍ය ප්‍රමාණයට වඩා රස්නයක් එනවා. ඒක රැවුලට හොඳ නැහැ. එතකොට තමයි ගොඩක් එක රැවුල ගැලවෙන්න පටන් ගන්න. කැඩෙන්න ගන්න. අනිත් එක ඒ කියන්නේ අර ස්ප්ලිට් ends කියලා රැවුල අගින් පැලෙනවා. ඒ පැලෙන්නේ අනවශ්‍ය විදිහට ඕනට වඩා රස්නයක් රැවුලට දැනුනාම. ඒක නිසා අපි කියන්න කැමති රැවුල සාමාන්‍ය අයන් කරන්න එපා. තවත් දෙයක් තමයි ගොඩක් අය බ්ලෝ ඩ්‍රයි කරනවා. සාමාන්‍යයෙන් අපි දන්න සමහර කට්ටිය ඉන්න දවස ගානේ බ්ලෝ ඩ්‍රයි කරනවා. ඔෆිස් යන්න ඕනේ වුණාම පස්සේ පාටි කරන්න ඕනේ නම් පස්සේ දවස් ගාන. අපි කියන්නේ ඒකත් කරන්න මොකද එතනනිත් එක්සෙසිව් හීට්. අනවශ්‍ය ප්‍රමාණයට ඒ කියන්නේ අවශ්‍ය ප්‍රමාණයට වැඩිපුර රස්නයක් නිසා ඊට පස්සේ ආයි අර වගේම අග්ගිස්ස පැලෙන්න පටන් ගන්නවා, රැවුල ගැලවෙන්න පටන් ගන්නවා. ඒක නිසා අවශ්‍යම නම් බ්ලෝ ඩ්‍රයි කරන්න පුළුවන් සතියකට සැරයක්. බ්ලෝ ඩ්‍රයි එක කමක් නැහැ. හැබැයි අයන් කරන එක රෙකමන්ඩ් කරන්නේ නැහැ. රෙකමන්ඩ් කරන්නේ නැහැ. අනිත් එක තමයි ස්ට්‍රේට්නින් ක්‍රීම්. ගොඩක් අය අහන කොණ්ඩේට ගන්න ස්ට්‍රේට්නින් ක්‍රීම් එක රැවුලට ගන්න පුළුවන්ද කියලා. ඒකත් අපි ඒ කියන්නේ ඒක තියෙන්නේ ඒ කියන්නේ ස්ට්‍රේට්නින් ක්‍රීම් වල ගොඩක් වෙලාවට නැචරල් ඉන්ග්‍රීඩියන්ට් නැහැ. ඒක තියෙන සාමාන්‍ය කෙමිකල්ස්. ඒ කෙමිකල්ස් අපි දැන් හෙයාර් ස්ට්‍රේට්නින් එකක් වුණත් කරද්දී අපි පුළුවන් තරම් හිස් කබලෙන් උඩ හරියට තමයි ඒක පාවිච්චි කරන්නේ. දැන් මේක මේ රැවුල සාමාන්‍ය දැන් කොණ්ඩේ තරම් දිග නැහැනේ. ඒක නිසා මේක ටක් ගාලා මේ හැමේ ගෑවෙනවා කහන්න පටන් ගන්නවා ඇලර්ජික් රියැක්ෂන් එකක් කරලා ඊට පස්සේ ආයි ගැලවෙන්න පටන් ගන්නවා. අනිත් දේ තමයි ගොඩක් අය හිතන්නේ මේ ඒ කියන්නේ මේක මේ ස්ට්‍රේට් කරාම හරි එහෙම නැත්නම් හීට් කරාම හරි මේකන අවුට්පුට් එක මොකක්ද කියලා. දැන් උදාහරණයක් විදිහට කොණ්ඩේ ස්ට්‍රේට් කරපෙක් කෙනෙක් ගන්නකො කොණ්ඩේ දෙක කෙනෙක් ස්ට්‍රේට් කරනවා. එයාගේ කොණ්ඩේ වේවි. රැවුලට ඒ දෙයම වෙන කරොත්. එතකොට දැන් අපි හිතන විදිහට ලස්සනට මෙහෙම හැඩයකට රැවුල එන්නේ නැහැ. මේක නිකන් වේව් වෙලා ඉන්නේ. ඊට අමතරව මේක නිකන් අර ඒ කියන්නේ ස්ට්‍රේට් කරපු නිසා අර හෙයාර් ෆයිබර්ස් පොඩි වෙන නිසා මේක අපි හිතන විදිහට ලස්සනට මෙහෙම හැඩයට එන්නේ. ඒක එන්නේ නැහැ. ඒක නිකන් අර අනේ පොඩි වෙලා නිකන් හරිම ඒ කියන්නේ අප්‍රසන්න දෙයක් තමයි ඒ කියන්නේ ඒකෙන් අන්තිමට එළියට එන්නේ. අර චයිනීස් ෆිල්ම් වල තියෙන මෙහෙම දිගට. අන්නේ ඇත්තටම ඒ වගේ තමයි ඒකේ අන්තිමට අවසාන ප්‍රතිඵලය. ඒක නිසා අපි ඒක දේවල් කිසිම දෙයක් රෙකමන්ඩ් කරන්නේ නැහැ. ස්ට්‍රේට් කරන්න එපා. ඔව් ස්ට්‍රේට් කරන්න එපා. ඊට අමතරව අපි ගත්තොත් දැන් සමහර කට්ටිය දැන් බියර්ඩ් මේන්ටේනින් කියන්නේ ඔයිල් එකක් හෝ බාම් එකක් ගන්න එකම නෙමෙයි. මීට අමතරව අපිට අවශ්‍ය විදිහට රැවුල කපා ගන්නත් ඕනේ. සාමාන්‍ය අපි කියන්නේ මේ නෙක් ලයින් එක. මේක සාමාන්‍යයෙන් සතියකට සැරයක් අපිට අවශ්‍ය ප්‍රමාණයට ට්‍රිම් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට රැවුල ඔබට අවශ්‍ය ගානට සාමාන්‍යයෙන් සති 3කට සැරයක් වගේ ට්‍රිම් කරගන්න පුළුවන්. එහෙම තමයි අපි සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන්නේ කොහොමද මේන්ටේන් කරගන්නේ කියලා. හරි. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් ගොඩක් හොඳ දැනුමක් එකතු වෙන්න ඇති. ඒත් එකම දන්නේ නැති දේවල් ගොඩක් ඉගෙන ගන්න ඇති කියලා. මොකද ඇත්තට මම නම් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. මොකද මම මේ පිරිමියාගේ කොණ්ඩ රැවුල් සම්බන්ධව මම එහෙම ලොකු දැනුමක් තියෙන පුද්ගලයෙක් නෙමෙයි. ඉතින් ඇත්තටම මේ කතා බහ ගොඩක් දැනුම මටත් එකතු කරා. ඉතින් ඒ වගේම මං හිතනවා ඔයාලටත් ගොඩක් දැනුමක් එකතු වෙන්න ඇති කියලා. ඉතින් බොහොමත්ම ස්තුතියි සජිත් අපිට මේ වගේ දැනුමක් ලබා දුන්නාට. අපි ඊළඟ දවසේ කියලා දෙමු එහෙනම් කොහොමද රැවුලක් හරියට මේන්ටේන් කරන්න ප්‍රැක්ටිකලි මොන වගේ ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්නේ, ඒත් එකම කොහොමද ට්‍රිමින් පැත්ත කොහොමද වෙන්නේ, සයිඩින් පැත්ත කොහොමද වෙන්නේ, මොනවද තියෙන ට්‍රෙන්ඩ්ස්, මේ වගේ ගොඩක් දේවල් අපි කතා කරමු ඊළඟ එපිසෝඩ් එකෙන්. එහෙනම් අමතක කරන්න බෑ දැම්මම ගිහිල්ලා channel එක subscribe කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් ආපු හැටිම ඔයගොල්ලන්ට notification එක එයි. ඒත් එක්කම තව කොයි වගේ වීඩියෝස්ද ඔයාලා බලන්න කැමති කියලා පල්ලා comment box එකේ ගිහලා comment කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.